Nariang. Bara. Kapal. Pijja ke tiba ready. Dekam pijja ready. Ready. Ana shopping quality no. Bade shopping quality no. Shopping quality no. Bade avi hua. Nè đây. Podano kote burulena. Oh tapi cuti amat kan ni deh. Tanah kan? Naik penita itu kan nanti. Kau kan? Naik penak tahu full kan orang kan hoi. Cuti kan malah tahu tahu baik itu tersalih bidang karena. Pudi kan ni ni. Jago api nama ni. Baik botol itu orang baik itu bidang karena. මෙන්න මේ පාරම විතරයි මම හිතන්නේ බෝතලේට ගානට බයිට් එක අදලා වෙරුනේ. ඇයි මේ සැරේ බෝතලේ හොඳම ගානන්නේ. නැත්නම් හැම පාරම වගේ ඒකෙන් බුදුන් හතේ දැන් මේ ටික හදලා ඉවරනකොට කීයක් වෙනවද බලන්න. එහෙම කියන්නත් බෑ. ඔව් ඉතින් මස්සල ගානත් එකතු කරන්න බලන්න. ඈ? ඔව් ඉතින් කලින් මම දැන් මෙතන බුදුන්. පිටමසුයි. මේ තලකොයි මසුයි. මාළුයි. කුකුල් මසුයි. ඔව්. මේ මාස් ටික රුපියල් 5000ක් විතර නෙවෙයි හරියට කොහොම බලුවා. නැතු ඉතින් කොහමද 7000 ගානක් ගමට ඔය ෂෙයාර් මාර 10 රුපියල් ඒට්ටුම. හැබැයි මස් ඇත්ති වෙන්නම මාසෙක කිසි. ඕකත් ඉතින් හැමදාම කරන්න බෑනේ. ඔව්. මොකද කියන සල්ලි කොහෙද තියෙන්නේ? අන්න ඒකනේ. නැද්ද සුජියෝ? නැතු ඉතින්. මං කොහමද මිනිහට කියලාම තිබුණේ මේ 18 කිට්ටු කරලා නම් කොහොමද ඕනේ කියලා. ඔව්. ජනවාරි 1 වෙනිදා 31 බිව්වෙන් පස්සේ 50කින් බොන එක අඩු කරන්න. ඒකට සතියකට දවසක් ඕන නම් 2000 පන්නලා ඇති. අන්න ඒක නම් වඩා හොඳයි. මම නම් ආසු දෙයක්. සතියකට පාරක් පාටියක් දාන්න. කන බොන පාටියක් දාන්න. එතනම. ඊට පස්සේ පාටිය දානකොට බොන්න තියෙන ඉවර වෙනවා නේද දුන්නා. ඒ මේ අන්තිමට. අන්තිමට බොන්නේ කන්නේ දෙකම වෙලයි. නෑ කොහොම ගියවත් තවුසේ බඳිනවා කියන්නේ මේක කරන්න බැරුව යනවා. අඩු වෙනවද කොහොමද ඒකට? ඈ? අඩු වෙනවා නේ. ඉරේනව නෙමෙයි මොකද ගියා. Rồi kalau gue gitu dia kan ini oh bang थोड़ा गाना है मैं थोड़ा आइडिया दे गाना ट्राई करा बैठ ना කලින් තරම් ක්වොලිටියක් කෙනෙක් ගන්න මේ මස් වල අම්මා පවා හොදියා ඔනේ ඉන්න ආය කට්ට කරනවා කයි කියන්නේ ආය කට්ටින් ගන්නේ කොහෙද ටයිම් කනේ ඉතින් ලොකු මොකක්ද කොහොමද ගන්න ඉතින් ගේම් බලන කට්ට ඒ කොච්චර බිලද වෙරි වෙන්න මෙකින් බං ඊයරත් තුන නැති තලෝගේ මස් එක නම් හරි නේද
එනවනේ. හරි පාරක්. ඒ බාල්සෝරිය ඒ වගේ දෙයක් කොහොමද දන්නේ නේද? ඈ? නෑ. ඒක නම් අන්න ඒක හොඳ ගන්න තියෙනවා. හොඳම පාරාවේ. ඔව් ඒක හරි. වැක්කවණියම් පාරාවේ. ඒක හරියටම. වැක්කවණියම් පාරාවේ. ඒක මේ උගරේ යවි. ඈ? මොකද ඒක නෑ. ඇත්තට මේක හරි. පාටත් හරි. ඒ ගොඩක් කරුණු කරන හොඳයි මං හිතන්නේ. ඈ? කරුණු කරන හොඳයි. ඔව්. ඒක පාටත් හරි. ඇත්තට මේක හරි. ඒක හරි ඇත්තට.